කොහොමද යන්නේ? ඔයාලා මේක දාලා ඉන්නේ Ktech YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද ඔයාගේ AMD Ryzen processor එකට හරියන motherboard එකක් තෝරගන්නේ කියලා. මේ වීඩියෝ එකේදී මම ගෙනල්ලා තින්නේ Ryzen processor ගැන විතරයි. ඔයාට ඊට වැඩිය පරණ Athlon හරි FX හරි processor එකක් ගැන දැනගන්න ඕනේ නම් කියන්න කනගාටුයි මේ වීඩියෝ එකෙන් ඔයාට ඒ processor බලා ගන්න වෙන්නේ නැහැ. තවත් දෙයක් තමයි friends, ඔයාලා තාම අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා අපේ channel එකට subscribe කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව මේ ගැන වීඩියෝ එක ගිහින් බලමු. AMD processor වලට හරින motherboard වල model number එක හැදිලා තියෙන්නේ Intel motherboards වල වගේම අකුරකිනුයි ඉලක්කම් තුනකිනුයි. ඔයා Intel processor වලට හරින motherboard එක තෝරගන්න වීඩියෝ එක බැලුවේ නැත්නම් උඩ තියෙන කාඩ් එක ක්ලික් කරලා ඒ වීඩියෝ කාඩ් බලන්න පුළුවන්. AMD motherboards වල model number එකේ පළවෙනි අකුර ඒ අකුර අකුරොත් ඔයාගේ motherboard එක low end budget motherboard එකක්. ඒ motherboard වල ඔයාට processor එක overclock කිරීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම මේ motherboards වලදී ලැබෙන්නේ ports කිහිපයක් පමණයි. හැබැයි පළවෙනියට තියෙන අකුර B අකුරක් වුණොත් ඔයාට processor එක overclock කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම A series එකේ motherboard වලට වැඩිය ports ප්‍රමාණයක් ඔයාට B series එකේ motherboards වලදී බලා ගන්න පුළුවන් වෙනවා. තවත් කාරණයක් තමයි ඔයාට Nvidia SLI හෝ AMD processor පාවිච්චි කරනවා නම් A series එකේ motherboards ගන්න එපා. ඒ motherboards මේ features support කරන්නේ නැහැ. B series එකේ motherboard support කරන්නේ AMD processor විතරයි. හැබැයි ඔයා X අකුරෙන් පටන් ගන්න motherboard එකක් ගත්තොත් processor overclock කිරීම වගේම ports ගණනාවක් ලැබෙනවා. ඊට අමතරව ඔයාට මේ කලින් කිව්ව SLI සහ crossover features දෙකම මේ X series එකේ motherboards වලදී බලා ගන්න පුළුවන් වෙනවා. model number එකේ පළවෙනි ඉලක්කම කියවෙන්නේ ඔයාගේ motherboard එක support කරන processor generation මොනවද කියලා. මේ ඉලක්කම 3 හෝ 4 වුණොත් ඒ කියන්නේ A320 හෝ Z470 වගේ වුණොත් ඒ motherboard එක first gen Ryzen processor නැත්නම් Zen 1 processor support කරනවා. Ryzen 7 1750 වගේ processor උදාහරණ ගන්න පුළුවන්. මේ ඉලක්කම 4 හෝ 5 වුණොත් ඒ කියන්නේ B450 හරි A520 වගේ වුණොත් ඒ motherboard එක support කරන්නේ second gen Ryzen processor නැත්නම් Zen 2 processor කියන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් Ryzen 5 3800 කියන processor එකක් ගන්න පුළුවන්. මේ ඉලක්කම 5 වුණොත් ඒ කියන්නේ X570 වගේ වුණොත් ඔයාට third gen Ryzen processor නැත්නම් Zen 3 processor මේ motherboard එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. Ryzen 3 5700 කියන processor එක උදාහරණ ගන්න පුළුවන්. ඔයා අලුත්ම Zen 4 processor එකක් ගන්නවා නම් ඔයා ගන්න ඕනේ A650 වගේ 6 පටන් ගන්න motherboard එකක්. ඔයාට Ryzen 9 7800 වගේ processor එකක් එක්ක මේ A650 motherboard එක පාවිච්චි කරන්න පුළුවන්. දෙවනියට තියෙන ඉලක්කම කිසි තොරතුරක් විස්තර කරන්නේ නැහැ. A අකුරෙන් පටන් ගන්න motherboard 20 නුත් B අකුරෙන් පටන් ගන්න motherboard 50 නුත් X අකුරෙන් පටන් ගන්න motherboard 70 නුත් ඉවර වෙනවා. එහෙනම් friends අදට වීඩියෝ එක ඉවරයි. මම හිතනවා ඔයා මේ වීඩියෝ එකකින් මොනවා හරි ඉගෙන ගන්න ඇති කියලා. යන්න කලින් වීඩියෝ එකට like කරන්න, යාළුවන්ට share කරන්න. ඊළඟට ගේනෝනේ වීඩියෝ ගැන මට comment section එකේ කියන්න. තවත් මේ වගේ වීඩියෝ බලා ගන්න ඕනේ නම් අපේ channel එකට subscribe කරන්න. එහෙනම් අදට ගිහින් එන්න තවත් වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු.